प्रतिशत पाद में अभ्यास तीन बल अंतिम अभ्यास अंतिम अभ्यास हाँ इसी देख कर तूना अभ्यास है नहीं तो बलला අද ඔයගොල්ලෝ ලස්සන පාඩමකට එන්න හදන්නේ කාටිසිය කණ්ඩායමක තලයෙන් ඉගෙන ගන්න තියෙන්නේ එහෙනම් අපි ඉක්මනට මේක බලමු දුවල පුතාලගේ උත්තර සූදානම් කරගන්න ළඟට ගන්න රතු පෑන පැන්සලත් ළඟට ගන්න අපි ඉක්මනට අපි මේ සංඛ්‍යා ප්‍රතිශත බවට පත් කරමු මම වයිට් බෝඩ් එක ගන්නම් सुदान कर सर की ये साथी रिकॉर्डिंग का टाइम आता है। ओ रे बुक दन एक अंदर दन भी रिकॉर्ड बैठने मटे काम तो गुना ने ओगल लोग वाटे पास से में दम मम अदर में पांती बुरुन का मन दान हुआ देंगे को में वे ना हुआ। हाँ सर। अरे पाहते देख पे ना दशम संख्या बाहागले से लिया पाहते देख पे ना दशम संख्या बाहागले से लिया ये मूल प्रमाणी प्रतिशत या क्लेश दाखवाने के लिए तमाई पालवे नहीं प्रश्न थी එතකොට මේක තියෙනවා 0.3 තියෙනවා 0.2 දෙවෙනි එක තියෙනවා 0.5 ඊළඟට තුන්වෙනි එක තියෙනවා 0.1 හතරවෙනි එක තියෙනවා 0.33 පස්වෙනි එක 0.45 හයවෙනි එක 0.03 හත්වෙනි එක 0.08 ඊට පස්සේ අටවෙනි එක 0.01 හරි ඔව් අපි ගමු අවස්ථාව ගිහාරදුව ඔබට අවස්ථාව පළවෙනි එක එතන තියෙන 0.3 එතකොට එක භාගයක් විසඳුවාම 10න් 3යි එතකොට එක ප්‍රතිශතයක් කරගන්න නම් 10න් 3 10න් ගුණ කරන්න ඕනේ दहाय एक सर सीएम पंगुआ पिधर लिया हम सीएम पना हाँ प्रतिशत या पिधर लिया हम सर सीए ये टा पना हाँ सीए ये टा पना वेरी गुड इलाक अवस्था अब लक्ष्य लक्षिका दो ओबटे सर बिंदु ऐ दशम एक सर बागे अकले से लिया हम दहाई नेकर एक सीएम बागे अकले से लिया हम सर सीएम एक प्रतिशत या अकले से सीए एक दे सीएन एकद
දෙපැත් හරය ලැබෙයි දෙකම 10යි 10යි සර් 10යි ප්‍රතිශතය 100ට 10යි 100ට 10යි very good සතිර ඊළඟ එක 0.33 කියන්නේ සර් 100න් 33 ඔව් අපිට ඒක එකපාර ප්‍රතිශතයක් කියලා ලියන්න පුළුවන් කීයද 100ට 33 නේද පුතේ හරි හොඳයි ඊළඟට අපිට උත්තර දෙන්න දිසඳු ඒක භාගයක් විදිහට ලිව්වම 100න් 45යි ප්‍රතිශතයක් විදිහට ලිව්වම 145යි සර් 145යි very good ඊළඟට අපිට උත්තර දෙන්න තෙසාන් සර් ඔක කියන්නේ 0.03 ඒක භාගයක් කරාම 100න් 3යි ඔව් ඒක ප්‍රතිශතයක් කරාම 100ට 3යි 100ට 3යි very good දහම් දී ඊළඟ එක දහම් දී කො දහම් දී නැද්ද අත උස්සන් ඉන්නවා චිරත් චිරත් කතා කරන් ඔව් සර් කියන්න සර් ඔක භාගයක් ලෙස 100න් 8යි ඔව් ප්‍රතිශතයක් ලෙස 100ට 8යි 100ට 8යි බොහොම හොඳයි පුතා ඔන්න ඔය අවස්ථා ටික හරියද කියලා බලන්න ඉක්මනට අඩුපාඩු හදා ගන්න තියෙනවා නම් සර් තව එකක් තියෙනවා. එතකොට සර් එක ප්‍රතිශතයක් විදිහට ලිව්වම 100ට 1යි 100ට 1යි නේ අන්න හරි ඔබේ උත්තරේ 100ට 1යි very good ඊළඟට අපි එනවා පුතේ දෙවෙනි ප්‍රශ්නෙට ප්‍රශ්න අංක 2 ලියා ගන්න ඕනද කාට හරි අඩුපාඩු හදා ගන්න තියෙනවද නැහැ සර් හරි ප්‍රශ්න අංක 2 තියෙනවා පහත දැක්වෙන භාග දශම සංඛ්‍යා 10න් ගුණ කිරීමෙන් ඊයේ මුළු ප්‍රමාණය ප්‍රතිශතයක් ලෙස ලියන්න. පහත දැක්වෙන භාග සහ දශම සංඛ්‍යා 100න් ගුණ කිරීමෙන් 100න් ගුණ කිරීමෙන් දැන් දෙවෙනි ගාන පහත භාග දශම සංඛ්‍යා 100න් ගුණ කිරීමෙන් ඒ මුළු ප්‍රමාණය ප්‍රතිශතයක් ලෙස දක්වන්න කියලා තියෙනවා 100න් ගුණ කිරීම. ඔන්න පළවෙනි එක 0.07 දෙවෙනි එක 5 එක 0.7 ඔව් 0.7 පළවෙනි ගාන 0.7 දෙවෙනි එක ඊට පස්සේ තුන්වෙනි එක 0.65 දම්සත් සම්බන්ධ වුණාද දම්සත් හතරෙන් තුන පස්වෙනි එක 0.08 ඊළඟට හයවෙනි එක 0.05 අත්තේදී එක 1.5 ඊළඟට 1.25 දැන් අපි යමු නැවත ලිස්ට් එකට අපිට කතා කරන්න ඉන්නේ ඉසිලි තමයි අන්තිමට කතා කරේ නේද රිහන්සා ඔබට අවස්ථාව දුව ප්‍රියංසා 0.7 සර් 0.7 ගුණ කරාම 100න් සෙන්න 70යි සර්
वेरी गुड ඊළඟට තිනුල් ඔබට අවස්ථාව හරි එතනසේ 5න් 2 2න් ගුණ කරාම 10න් 4යි නෑ මෙයාලා නෑ මෙයාලා අපිට කියන්නේ 100න් ගුණ කරලා ගන්න කියලා මෙයාව ප්‍රතිශත කරන්නලු 100න් ගුණ කරලා ඔන්න ඔහොම 25න් එතන 5ව 1යි 5ව 20යි මේ මේ මෙහෙම අපි මෙයා කියන්නේ 100න් ගුණ කිරීමෙන් මේ මුළු ප්‍රමාණය ප්‍රතිශතයක් ලෙස දක්වනවා. එතකොට පුතේ 5න් 2 අපි 100න් ගුණ කරාම 100ට 5ව 20යි 20ව 2ක් 40යි. උත්තරේ 100ට 40යි. Excuse me sir. ඔව්. සර් අපි ඉස්කෝලේ ටීචර් කියලා දුන්නේ සර් 2 ගුණ කරාම 100න් 1 200යි. 200 බෙදීම 5 40යි. ඒ විදිහටත් හරිද සර්? ඔව් පුතා මෙහෙමයි. දැන් මෙතන තියෙන්නේ භාග සංඛ්‍යාවක් පූර්ණ සංඛ්‍යාවකින් ගුණ කිරීම. ඒ පොඩ්ඩක් එකයි කියලා දෙන්න. ඔව් ඒක තමයි මම මේ කියලා දෙන්න හදා. මෙතන තියෙන්නේ භාගයක් පූර්ණ සංඛ්‍යාවකින් ගුණ කිරීම. භාගය තමයි 5න් 2. පූර්ණ සංඛ්‍යාව තමයි 100. මේක ගුණ කරන්න තියෙන්නේ. එතකොට දුවේ පුතේ මේක හදන්න පුළුවන් අර ටීචර් කියලා දුන්නු ක්‍රමෙත් වැරදි නෑ. මම මෙතන ඔයගලන්ට ඊට සරල කරගන්න විදිහක් තමයි කිව්වේ. දැන් මේක හදන්න පුළුවන් එක විදිහක් තමයි. දැන් මෙතන භාගයක් පූර්ණ සංඛ්‍යාවකින් ගුණ කරනකොට අපිට මේ පූර්ණ සංඛ්‍යාව භාගයක් කරගන්න පුළුවන් පුතේ. මේ 100 යටින් අපිට එකක් දාන්න පුළුවන් ඕනෑම සංඛ්‍යාවක් එකෙන් බෙදුවොත් ඒ ගානමයි. ඊළඟට අපිට මේක පුළුවන් සරල කරන්න. सरल करवाख्यान पहाने එකම පූර්ණ සංඛ්‍යාවෙන් බෙදන්න පුළුවන්. ඒ කොහොමද බෙදන්නේ? 5ට 5ව 1යි 100ට 5ව 20යි. තේරුණාද? 100ට 5ව 20යි. ඊළඟට අපි කරන්නේ අවසාන උත්තරේ ගන්න මේ 20 2කින් ගුණ කරා. 20 2කින් ගුණ කරා කියදෙන්නේ 40යි. ඒක අපි එතකොට ප්‍රතිශත කරන්න පුතේ ওই විදියට ප්‍රතිශත ලක්ෂණ දැම්මා. අර රෙහන් සැකිව්ව විදිය එතනක් වැරදි නෑ. එතකොට වෙන්නේ අපි කරන්නේ මෙතන යටින් එකක් දාලා දැම්මත් නැතත් ගැටලුවක් නෑ. 100 දෙකෙන් ගුණ කරා 200යි. එතකොට අපි කරන්නේ හරය හරයෙන් ගුණ කරනවා ලවේ ලවයෙන් ගුණ කරනවා. පස්වරක් එක 5යි. ඊට පස්සේ අපි 205න් බෙදනවා. එතකොටත් 40 එනවා. ඊට වඩා මං හිතන්නේ මේ විදියට හුරු වුණොත් ඔයගලන්ට සරල සුළු කිරීම පහසු වෙනවා. ඔව් කියන්න. සම මම සම පළවෙනි ගානේ 0.7 ස භාගයක් කරාම ස 10න් 7යිනේ 100න් ගුණ කළා ලෙස මම මේක 100න් ගුණ කළා 10න් බෙදුවට උත්තරේ වැරදිද නෑනේ මෙතන මෙහෙමනේ අපිට ප්‍රතිශත කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා දැන් මෙතන මේ දෙවෙනි ගානේ යොමු කරලා තියෙන්නේ 100න් ගුණ කරලා ගන්න කියලා 100න් ගුණ කරලා දෙන ලද ඕනෑම සංඛ්‍යාවක් 100න් ගුණ කරාම අපිට ප්‍රතිශතයක් ගොඩනගන්න පුළුවන්. ඊට අනුරූප ප්‍රතිශතයක් ගොඩනගන්න පුළුවන් පුතේ. තේරුණාද? 100න් ගුණ කරලා අපිට ගන්න පුළුවන්. ඒක තමයි මෙතන කරන්නේ. එහෙනම් මේ විදිහට සටහන් කරගන්න. මේකට හුරු වෙන්න. මොකද මම ඕගලන්ට කියලා දුන්නනේ අර අටේ පන්තියේදී කරන්නේ දැන් 0.33 આવොත් අපි කොහොමද ප්‍රතිශත කරන්නේ කියලා ඕගොල්ලෝ ඇහුවනේ භාග කරන්න බෑනේ ඒක. නේද? දැන් අපි ගත්තොත් එහෙම දැන් තුනෙන් පංගු එක කොහොමද ප්‍රතිශත කරන්නේ? ඒතර තුනෙන් පංගු එක ප්‍රතිශත කරන්න හරේ 100 කරගන්න බෑනේ අපිට. නේ? ඒතකොට අපි කරන්නේ මේක 100න් ගුණ කරනවා. 100ට 100න් ගුණ කරන්නේ. ඒක පස්සේ ප්‍රතිශත ලකුණු දැම්මත් කමන්නේ නෑ. නේද? පැහැදිලිද මං කිව්ව එක? ඔව් සර්. යම් ඉස්සරහට එනං දම්සත් සම්බන්ධ වෙලාද ඉන්නේ කොහමද පණිවිඩයක් දෙන්න
हरे ඊළඟ කොට 2.6යි 3යි යමු. ඔස්ස දම්සත් ඉන්නවා. දම්සත් ඉන්නවා කතා කරගන්න බැරුව ඇති. හරි. ඔව් 2.6යි 5න බලන්න 2.6යි 5 අපි ගුණ කරනවා 100ෙන්. දැන් කොහොමද බලන්නේ? දශම සංඛ්‍යාව 100ෙන් ගුණ කරනකොට දශම තිත ස්ථාන දෙකක් දකුණු අත පැත්තට අපි ගෙනියනවානේ. एकाई देकाई ये तो वाले उत्तरे की ये देने हैट पाहा उत्तरे सी ये हैट पाहा गत्ता दे में ओसे ओसे ओ और ने दें हाथरें तूने हाथरें तूने को कदे तुम्हें नहीं कदे एक बुते सी इन गुना करा सी इन गुना करा हम දැන් 2.6යි 5 100න් ගුණ කරනකොට මේ දශම තිත අපි ස්ථාන දෙකක් දකුණු අත පැත්තට ගෙනියනවානේ. එතකොට මෙතන ඉඳන් එකක් ආව, තව එකක් ආවා. එතකොට ඕක 0.6යි 5යි කියලා ලියන්නේ නැහැ නේ. මේ බිංදුව ලියන්නේ නැහැ. එතකොට 65යි ප්‍රතිශත ලකුණ දැම්ම 100ට 65යි. හරි. දැන් තේරුණා? හරි. ඊළඟට 4න් 3. 4න් 3 ගන්නේ මෙයාවත් අපි 100න් ගුණ කරනවා. ඔන්න බලන්න අතන මම සුළු කරන විදිය රේහන්ස බලා ගන්න මේවා මේ බලන්න 100යි 4යි බෙදෙන්නේ කීයෙන්ද 4ින් බෙදෙනවනේ 4ට 4 ඒව 1යි 100ට 4 ඒව 25යි 25යි 25 වරක් 3 කොහාවිනේ 75යි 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 100ට 75යි ඔන්න දැන් 0.0 8 बिंदु ऐसे में बिंदु आई आटा आप ही गुना करना वां सी ये किये दूसरे आटा ही असुवाई किये आटा आटा ही असुवाई आटा ही किये आटा ऐसा सी ये आटा किये आटा आटा ही इलाके डे बिंदु ऐसे में बिंदु आई पाहा बिंदु ऐसे में बिंदु किये आटा पाहाई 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 අන්න දුවේ පුතේ ඔයගොල්ලන්ගේ උත්තර චෙක් කරගන්න හරියට තේරුණාද ඒ ක්‍රමය? ඔව් සර්. අඩුපාඩු හදාගන්න ඉක්මනට. සර් අද 10 වෙනකම් පන්තිය දිනනවා. අද මේ 11 මාර වෙනකම් කරනවා. ඒක කීයද කියේ? मल्टिप्लिकेशन मे कौद मेयाय එතකොට කවුද ගුණ කරන්නේ 100න් ගුණ කරන්නේ කාවද 1.25 ගුණ වෙනකොට මොකද වෙන්නේ මේ මුල් අගය ගුන්නේ අගය අඩු වෙනවද වැඩි වෙනවද ඕබෙන් අහන්නේ මම වැඩි වෙනවා ගුණ කරනකොට අගය වැඩි වෙනවා බෙදනකොට අගය අඩු වෙනවා පාංගෙඩියක් ගෙදලා ගෙනල්ලා බෙදාගෙන කනකොට වගේ බෙදාගෙන කනකොට ප්‍රමාණය අඩු වෙනවනේ නේ අඩු වෙනවා එහෙනම් ගුණ වෙනකොට වැඩි වෙනවා
එතකොට වැඩි වෙන්නේ මෙතන 100න් 1000න් මේ 10න් 100න් 1000න් ගුණ කරනකොට මනෝමයෙන් කරන්න පුළුවන්. 100න් ගුණ වෙනවා කියන්නේ දශම ස්ථාන කීයක් වැඩි වෙන පැත්තට යන්න ඕනද? මේ දශම තිත මේ පැත්තට යනවා කියන්නේ අගේ වැඩි වෙනවා. ගෙන යනවා කියන්නේ මේ පැත්තට ගෙන යනවා කියන්නේ අගේ වැඩි වෙනවා. මේ පැත්තට ගෙන යනවා කියන්නේ අගය අඩු වෙනවා. බෙදෙනකොට අපි ගෙනියන්නේ මේ පැත්තට. ගුණ කරනකොට ගෙනියන්නේ මේ පැත්තට. එහෙනම් 100න් ගුණ වෙනවා කියන්නේ ඔන්න එකක් ගෙනිච්චා දෙකක් යනවා නේ. 100න් කියන්නේ දශම ස්ථාන දෙකක් ගෙනියන. ඒතොර 1.25 දශම තිත මෙතනට දෙකක් ආවම උත්තරේ කීයද? එතකොට ඉන්නේ 125යි දශම. දශම තියන්නේ නැහැ අපි පූර්ණ සංඛ්‍යාව යාග 125යි. එතකොට උත්තරේ 100ට 125. දැන් තේරුණාද? දැන් මගෙන් අහපු දුව පුතා තේරුණාද? හෝ තේරුණ නැත්නම් ආයිකේ නයි කියලා දෙන්න. හෝ කවුද? අපි කිනා නැද්ද? අනිත් අයද තේරුණාද? ඔව් සර් තේරුණා. ඔව් සර්. එහෙනම් යමු අපි ඊළඟ ප්‍රශ්නෙට. සුදානම්ද? ඔවා මූලික දේවල් ඔවා හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕන. ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්න අංක අපි එන්නේ කීයටද? ප්‍රශ්න අංක 3නේ. ප්‍රශ්න අංක 3. එක්තරා පුද්ගලයෙක් තම මාසික ආදායමේ තියෙනවනේ මාසික ආදායම ආදායමෙන් පහෙන් දෙකක් දරුවන්ගේ අධ්‍යාපනය සඳහා දරුවන්ගේ අධ්‍යාපනය සඳහා ඒ කියන්නේ එයාගේ මාසික ආදායම අපි මෙහෙම හිතමු. එතකොට ඒක සමාන කොටස් අපි පහකට බෙදුවොත් ඒ කොටස් පහෙන් දෙකක් එයා දරුවන්ගේ අධ්‍යාපනයට තමයි වැය කරන්නේ. එතන තේරුණාද? ඔව් සර්. ඊළඟට මාසික ආදායමෙන් .25 ආහාර ද්‍රව්‍ය මිලදී ගන්න. ආහාර ද්‍රව්‍ය මිලදී ගැනීමට .25 ආහාර ද්‍රව්‍ය මිලදී ගන්න වැය කරනවා. පළවෙනි ප්‍රශ්නේ අධ්‍යාපනයට වැය කරන මුදල මාසික ආදායමේ ප්‍රතිශතයක් ලෙස දක්වන්නද? ඒ කියන්නේ පුතේ පහෙන් දෙක අපිට ප්‍රතිශතයක් කරන්න කියලායි කියන්නේ. කවුද අපිට උදව් කරන්නේ? සර් මට පුළුවන්. සර් මට පුළුවන්. සර් මට පුළුවන්. මට පුළුවන්. ඉෂාන්. ඔව් මටත් පුළුවන්. මටත් පුළුවන්. මට මෙහෙම කියන්නකෝ මෙතෙක් වෙලා කතා නොකරපු දුවේ පුතේ කතා කරන්නේ. ජෙනිත්. ආ සෙනි හොඳයි. හොඳ කටහඬක් තියෙන පුතා. කියන්න බලන්න කොහොමද කරන්නේ? CM 5 දෙකනේ සර්. CO 5 බෙදලා 2කින් වැඩි කරනවා. ඒ කියන්නේ ඔයා මෙයාව ප්‍රතිශත කරන්න 5න් 2 ගුණ කරනවා 100. කොහොමද? ඔව් සර්. දැන් කොහොමද සුළු කරන්නේ? 5ට 5 වා 1යි 1යි 100ට 5 වා 20යි 20යි 20 වා 2 40යි. ඒ කියන්නේ ප්‍රතිශතයේ 100ට 40යි 100ට 40යි. ආ අනිත් අයටත් ආවද පුතේ මේ විදියට? ඔව් සර් ආවා. ඔව් සර් ආවා. හොඳයි හොඳයි. සෙලිට ගාමු අපෝඩියක් අයියේ. මොකක්ද? 5යි 2යි 2ම 20ෙන් වැඩි කරත් හරි නේද?
සීයෙන් 40 එනවා සර්. එහෙම ගන්න පුළුවන්ද? කීයෙන්ද ගුණ කරන්නේ? ඔව් සර්. 20ද? 20. ඔව් සර්. එහෙමනේ. හා හා හා. ශාමරුනේ 100ට 40 එනවා. සෙනිත් මොකද කියන්නේ මෙහෙම හදන්නත් බැයිද? आहार द्रव्य सदा वैकर्ण मुदल मासिक आदाय में प्रतिशत मासिक आदाय में आहार द्रव्य सदा वैकर्ण मुदल ओके बल नंगे बिंदु आई दशम देखा ही पाहा प्रतिशत या कराने थी अभी तो एक रखा हुआ दाव करा सर मामू दाव करा मित्र कथा नुकर पुके ने सर ईशुरु ईशुरु आ ईशुरु कथा कराने पुता ईशुरु को हम देखा थे सर तो बोले बिंदु आई दशम देखा ही पाहा सीएं गुण करा में प्रतिशत या क्लेश सीए टा विसी पाहा सीए टा विसी पाहा ගහන්න ඉසුරුකතා පොඩියක් හොඳ බොම හොඳයි එතකොට හොඳයි ආ පොඩියක් ගහන්න කිව්වේ මේ සෙට නෙවෙයි එතකොට 125යි දැන් මොකද ඊළඟට අහන්නේ ඔහු මාසික ආදායමෙන් වැඩි මුදල් ප්‍රමාණයක් වැය කරන්නේ අවශ්‍යතා දෙකකින් කුමක් සඳහාද मुदलाकराने අධ්‍යාපනය සඳහාය අධ්‍යාපනය සඳහාය අන්න එහෙමයි කන්න බොන්න වියදම් කරනවට වඩා අධ්‍යාපනයට තමයි පුතේ වැඩි මුදලක් වැය කරන්නේ නේද ඔන්න ඔහොමයි මේ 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 අසමානතාවය ලියවෙන්න ඕන මේක හොඳයි මේක ලියන්න ලියලා නැත්තම් අනිවාර්යයි අනිවාර්යයි රතු පෑනෙන් හරි ලියන්න ඒක ඔතන ලියලා නැත්තම් अरे पुताला बहुत होता है वो कल उत्तर दूंगा या मैं दिल्ली टेह ना आडू पाडू हटा गाने कुछ चला हरी से अभी आमु ईलंग टे अभी नो पश्चांग का हाथर रहता है पश्चांग का हाथर रहते हैं नो वा कमल आयतने के टे गेवी में टे ती मुदलिंग हाथरेंगे का जनवरी मासे दी डे सीरे विषितुना के फेब्रो सीरे विषितुना फेब्रुअरी मासे दी डे बिंदु दशम पहाय देखा मार्च मासे दीद गेवाई पलवी प्रश्न जनवरी आ मार्च मास वल दी गेवन लबन मुदल गेवीमट अति मुल मुदले प्रतिशत आहन इतोड़ पुते मे अभी हदाने अवसान प्रश्न प्रश्नांक हतर एक जनवरी मासे जनवरी हतरिंग ईट पासे फेब्रवरी සියයට 23ක් මාර්තු 100ට නෑ 0.52 පළවෙනි ප්‍රශ්නේ කියන්නේ ජනවාරි හා මාර්තු වල ජනවාරි එතකොට 4න් 1 ප්‍රතිශත කරමු අපි කවුද අපිට උදව් කරන්නේ ඉවෙන් ඉවයි ඉවෙන් කියන්නේ පුතේ සර් 4න් 1 100න් ගුණ කරනවා 100න් ගුණ කරනවා ओ इधर उड़ा सर सी ये टा हाथरे हो इसी पाई सी
සියයට 4 ඒවා 25යි 4ට 4 ඒවා 1යි සියයට 25යි ප්‍රතිශතයක් විදිහට ගත්තොත් එහෙම 25 වරට 25යි එතකොට 100න් 25යි ප්‍රතිශතයක් විදිහට කියන්නේ 100ට 25යි 100ට 25යි very good ඊළඟට මාර්තු මාසය අහනවා කවුද අපිට ඒකට උදව් කරන්නේ මාර්තු මාර්තු දශමක් මම කියන්නේ නම සර් බිහිඳු ආ බිහිඳු කියන්න බලන්න මාර්තු මාසේ තියෙන සර් 0.52 එතකොට සර් එක ප්‍රතිශතයක් ලෙස ලියන්න 100 100යෙන් ගුණ කරනවා ඔව් කීයද පුතේ එතකොට 52 152යි very good අන්න හරි ඒ තමයි පළවෙනි ප්‍රශ්නේ කමල් වැඩිම ගෙවීමක් සිදු කර ඇති කුමන මාසයේදීද කියලා අහනවා හැබැයි ඉතින් ඒක හොයන්න අපි තව කෙනෙක් ප්‍රතිශත කරගන්න වෙනවා නේද මොකද්ද कमल वेडिम गेवीम सिदु करान्ने कमल वेडिम गेवीम සිදු කරන්නේ මොන මාසෙද මාර්තු මාසේ මාර්තු මාසේ ඔන්න ඔහමයි උත්තරේ අඩුපාඩු තියෙනවා නම් හදා ගන්න ඉක්මනට अरे पुते अभी एम पुते प्रतिशत पाद सार्थक्रियाकार प्रतिशत भाग दशम अदन की परिवर्तन कराद मत के කරා කරපු දරුවෝ ගෲප් එකට දාන්න ඕන මම පන්ති උනම් ගෲප් එක ඕපන් කරලා දෙන්නම් ඔයගලන්ට ඒ කරපු ඒ අවස්ථා ටික පුතේ දාන්න හරි ඒ අවස්ථා ටික දාන්න අමිරු සම්බන්ධ වෙලා නැද්ද පන්තියට අමිරු අහලා තිනවද පන්ති නැද්ද කියලා අමිරු ඉන්නවද අමිරු හරි එහෙම නම් යා නෑ සර් අපි දැන් ඊළඟ කොටසට යන්න හදයි. ඔන්න බලන්න. හොඳට බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. මොකද වෙන්නේ කියලා බලාගෙන ඉන්න. දුවල පුතාලා හොඳට බලාගෙන ඉන්න. ස්පිල්ලම් ගහන්න නැතුව බලාගෙන ඉන්න. හරි. බලාගෙන ඉන්නවද ඔයගොල්ලෝ? ඔව් සර්. ඔව් සර්. ඔව් සර්. මොකක්වත් පේන්නේ නැද්ද? ඔව් සර්. නෑ සර්. බෝඩ් එක ෆයි බෝඩ් එක පේනවා. ඇත්තමද? ඔව් සර්. ඔව් සර් වයිට් බෝඩ් එක විතරයි. ඔව් සර්. දැන් මොකක්hari පේනවද? ආ දැන් පේනවා සර්. ඒක පේනවා. මොකද? පොඩි වැඩක් කරන්න හදන්නේ ඔකට. ආසෙ.
පුංචි වැඩක්. දැන් මොකද වෙන්නේ? දැන් පේනවා සර් ෆයිල්ස් වගේ. කන්ඩිෂන්ගේ ෆයිල් එකක් පේනවා සර්. ෆයිල් එක. ෆයිල් එක. රෙකෝඩින් වගේ සර්. දැන් මොකද වෙන්නේ? ෆෝල්ඩ් එකක් පේනවා. තාම සර් රෙකෝඩින්ස් ටික සර්. ෆෝල්ඩ් එකක් පේනවා. ෆෝල්ඩර්ස් පේන්නේ. දැන් ගියා සර්. දැන් දැන් පේනවා සර්. ආ දැන් පේනවා සර්. දැන් පේනවා සර් කොටුටි. වයිට් බෝඩ් එක. ආ දැන් ඉෂාන්ත වෙන්න හරි. දැන් ඔන්න මම හොඳට බලා ගන්න. දැන් මම සංඛ්‍යා රේඛාවක් අඳිනවා. මේ සංඛ්‍යා රේඛාවේ පුතේ ඔන්න හොඳට බලා ගන්න. මම කොටු දෙකෙන් දෙකට මාක් කරන්නම්. මෙතන අපි බිංදුව ගත්තොත් ඔගොල්ලෝ පැන්සලෙන් මේ වැඩේ කරන්න ඕන දැම්මම කරන්න යන්නේ නැහැ. හා සර්. පැන්සල හොඳට උල් කරගෙන කිසිම හේතුවකට පෑන සම්බන්ධ කරගන්නෙම නැහැ මේ වැඩේට. සර් පාඩම මොකද්ද? නෑ තාම දන්නේ නැහැ මමත් දන්නේ නැහැ බලමු කරගෙන යමු. මෙතන මම බිංදුව දැම්මා. මෙතන 1. මෙතන 2. මෙතන 3. මෙතන එතකොට करंट बहला අපි දැන් පොඩි මැජික් එකක් කරන ගමන් ඉන්නේ මේ මොනවත් කරේ නැහැ ප්‍රතිශත ගණන් ටික හදුවා විතරයි දැන් මේ වැඩේ පටන් ගත්තේ දැන් මේ මම ඇඳලා තියෙන්නේ මොකද්ද සංඛ්‍යා රේඛා සංඛ්‍යා රේඛා සංඛ්‍යා රේඛා මම දැන් සංඛ්‍යාවක් ලකුණු කරලා තියෙනවා සංඛ්‍යා රේඛා එතකොට ඕගොල්ලෝ කරන්න තියෙන්නේ මෙන්න මම පළවෙනි ක්‍රියාකාරකම දෙන්නේ ක්‍රියාකාරකම 1 ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ කියන්නේ කීයද කියලා ලියන්න ඕන දැන් වැඩේ පටන් ගන්න මාතෘකාව ලියන්න සංඛ්‍යා රේඛාව කියලා සංඛ්‍යා රේඛාව කියන්නේ ප්‍රධාන මාතෘකාවක් නේද හරි කොහොම හරි ප්‍රධාන හෝ අප්‍රධාන හෝ කමක් නැහැ ලියන්න මාතෘකාව සංඛ්‍යා රේඛාව කියලා ස්ක්‍රීන් එක ෂෙල්ලා තියෙන්නේ ඇයි පේන්නේ නැද්ද අනේ නැහැ පාෂා කරන්න බලන්න වෙනස හරි කිව්වේ ඒක දන්නේ නැහැ අයියෝ ආයි මුලින් නම් ඉන්නවා දැන් පේනවද ආයි මම අදින්න සර් නැති වෙලා ගිහින් මේක එහෙමයි මේක මේ මම ඔන්ලයින් මේ අරන් තින්නේ පුතේ මේ බෝඩ් එක ඔන්ලයින් නේ අරන් තින්නේ එතකොට ඒක ෂෙයා කරනකොට ආයි වෙනස් වෙනවා ආ ඔන්න ඔබ සර් මම අපි වදරන් මාතෘකාව විදිහට ලියන්න ඕනේ සංඛ්‍යා රේඛාව කියලා මාතෘකාව ලියන්නකෝ හා සර් මාතෘකාව පස්සේ ලවන්න යන්න ඕනේ අපි දැනුම පස්සේ ලවගෙන යමුකෝ මාතෘකාව පස්සේ අපි එකතු කරගමු අවශ්‍ය විදියට දැනට ලියන සංඛ්‍යා රේඛාව කියලා අචුපති දින මාතෘකාවම ලියන්න ඕන කියලා නීතියක් නැහැ නේ පුතා අපේ අවශ්‍යතාවයට අපිට ඕනේ දැනුම ලබා ගන්න මෙතන මොකද වෙන්නේ කියලා මම ඒක තමයි ඔයගොල්ලෝ මේ කියන්න හදන්නේ මේ සංඛ්‍යා රේඛාව පැන්සලින් කිසිම හේතුවකට පෑන සම්බන්ධ කරගන්නෙම නෑ ආ පෑන සම්බන්ධ කරගන්නේ නෑ ඔක්කොම පැන්සලෙන් සර් තන ක්‍රියා එක කියලා දාන්න ඕනිද? ඔව් ක්‍රියා එක කියලා ගන්න. හරි සර්.
දුලපුතාලා ඒ කියන්නේ කීයද බී කියන්නේ කීයද සී කියන්නේ කීයද ඩී කියන්නේ කීයද කියලා ලියන්න සෝයේ ඉලක්කම දාන්න ඕනේ පැන්සලෙන්ද ඔක්කොම පැන්සලේ මේ සියල්ල පැන්සලේ හරි යට ලියන එක පෑනෙන්නේ නේද ඒක පෑනෙන්න ඉවර කමන්නේ හා සර් सर डी एक नाम करा तीन ने एक देखा मैं तो नहीं दे ओ ओ අන්තර්ජාල අපහසුතා එනවා එයින් පුංචි වෙලාවක් දෙනවා කරපු අයට තියෙන වගකීම තමයි නැවත හොඳට බලන එක ආයි හොඳට බලන්න කරාද නැද්ද කියලා හරියට දැන් නම් වෙලාව ඇති හරි සර් ඔන්න එහෙනම් බලමු කියමු බලන්න A A ධන 3යි A ධන 3 A ධන 3යි A ධන 3යි A ධන 3 A 3.5යි B 0.5යි ඊට 0.5යි දෙකෙන් එකයි කියලා ඕ දැන් ඍණ සමහරයි ඍණ දාලා නැතුව ඇති ඍණ ලිව්වොත් අපි පොඩි වරහනක් දාලා ඔහොම ලියනවා නැත්නම් අර සර් ඍණ ලිව්වේ නැති වුණාම වැරදිද ඉතින් ඔන්න ඕකනේ මම කලබල ඉවරයි කිව්වට මේ ඍණ පැත්තනේ බිඳුවට අඩු පැත්තනේ ඒතුළු ඍණ දාන්න එපා ඒක නැත්නම් බෝල පාට කරන්න පෑ නේද නැත්නම් ඒක ධන කියලා නිගන්නේ නේද සර් A B C D වල බෝල තියනවනේ පල්ලන් ඒක පෑනෙන්ද පාට ගන්න පෑනෙන් නෙමෙයි පැන්සලෙන් බෝල නෙමෙයිනේ මේ අපි ලකුණු කරපු විදිය හයේදි කරන්නේ ලකුණු කරනවා මේ ලොකු බෝලම් මේ මේ ලොකු රවුම් ලොකුවට රවුම් ආදින්නේ C කීයද කොහොමද ධන දෙකයි ඍණ දෙකයි ඍණ දෙකයි ඍණ දෙකයි ඍණ දෙකයි ඍණ දෙකයි D කීයද ධන 1.5යි ධන 1.5යි මේ මේ විදියට මුත්තර ආපු අය විතරයි හරි දාන්නේ අනිත් අය අදලා හරි දාන්න එපා තම ගර සාක්ෂිත එකග වෙන්න සර් ලකුණු හතරෙන් කීයද කියලා දාන්න එක්ස්කියුස් මී සර් සර් ඒ කියන්නේ y දෙක දෙකෙන් එකයි කියලා දාන්න බැරිද සර් ඍණ දෙකෙන් එක දාන්න පුළුවන් ඍණ දෙකෙන් එක ඈ සර් දාන්න දාන්න බැරිද සර් බිඳුව දාන්න බැරිද සර් බිඳුවයි ඈ ඍණ බිඳුවයි දෙකෙන් එක දාන්න බැරිද සර් බිඳුව ඍණ බිඳුවයි දෙකෙන් එක මෙහෙම ධන සංඛ්‍යාවල ධන ලකුණු දැම්මට වැරද්දක් නැහැ අවශ්‍ය නැහැ
ධන කියලා දැම්මට වැරද්දක් නෑ ලකුණ දාලා නැත්නම් ඒක අපි කොහොමද ධන කියලා තමයි ගන්නෙ තේරුණා ඒක ගැටුවා thank you sir හරි ඔතන හරිද ඔබෙත් ලකුණු දාගෙන මෙ යන්න හරි හරි දැන් අපි එනවා ඊළඟ එකට ඔන්න බලන්න මම ක්‍රියාකාරකම් වලින් යන්නේ හොඳට කල්පනාවෙන් කරන්නේ ආ මේකේ පොඩි සටහනක් දාගමු යටින් රතු පෑනින් තරු ලකුණක් දාලා සංඛ්‍යා රේඛාවක සංඛ්‍යා රේඛාවක සර් ඔකේ ලියන්නේ නිල් පෑනෙන් නේද රතු පෑනෙන් තරුව දාලා ආ ආ संख्या रेखावक सर आतु पैनल ली वाटा कामक नहीं संख्या रेखावक यह तो देखते ना कारे तो संख्या लाखुनु कराई यह तो देखते ना कारे तो संख्या लाखुनु कराई ඊට දැක්වෙන ආකාරයට සංඛ්‍යා ලකුණු කරයි. හරිද හරි සර් ඔන්න එහෙමනම් ඊළඟට අපි යමු දෙවෙනි අවස්ථාව ඔන්න ක්‍රියාකාරකම දෙකට ඕගොල්ලෝ මං ගෙනියනවා ක්‍රියා දෙක අපි මෙන්න මෙහෙම සංඛ්‍යා රේඛාව මාත් එක්ක මදි මාත් එක්කම කරන්න දැන් ඔයගොල්ලෝ කොටු දෙකෙන් දෙකට මාක් කරන්නේ සර් අපි මාතෘකාවත් ලියන්න ඕනිද? ඔව් ඉතින් මේ ලොකම ලියන්න ඕනනේ. මේව ලියන්න නැතුව කොහොමද කරන්නේ? පහත සංඛ්‍යා රේඛාවේ දී ඇති සංඛ්‍යා නිවරදිව ලකුණු කරන්න. නිවරදිව ලකුණු කරන්න. x දැන් මම මෙතන සංඛ්‍යා රේඛාව දෙනවා බිඳුව 1 2 3 4 එතකොට ඔයගොල්ලෝ රීනේ හරියට කරන්න ඕන පැන්සලෙන් මේවා 3 4 වින 4 x දෙනවා දෙක y රින 3 p රින 1.5 q 2.5 සර් ඉන ගණන් වලට වරහන දාන්න ඕනේ නේද? ඍණ 3 ඊළඟට p q r 0.5 ඔන්න ඔය ටික ලකුණු කරන්න කල්පනාවේ
බාලාංශ වගේ නෑ සිරෙන්නේ ඊට වැඩි කල්පනා වෙන්න කරන්න ඕන දැන් නම් වෙලාව ඇති ලකුණු කරන්න විනාඩියක් දෙනවා කියන්නේ හැමෝගෙම විනාඩි විනාඩි ගිහම ලොකු වෙලාවක් නේද ආසෝ ඉවරයි දැන් අපි එහෙනම් බලමු දුවල පුතල හරියද කියලා බලන්න x එන්නේ 2 මෙන්න මෙතන ඔබ පොඩියට ඔහොම මාක් කරලා තියෙනවා මෙතන x කියලා දාලා තියෙනවා ඒක හරිනම් හරියක් දාගන්න ඊට පස්සේ y ඍණ 3 ඍණ 3 දී පුතේ මෙතනදී ඔබ මෙහෙම මාක් කරන්න ඕන බලන්න ඔබ හරියද කියලා एक मार्क करने कोटे में मेहम मार्क पे इन्होंने जब मेहम तीने के मेहम यातीम मार्क कर ला हरियाणे ने मेहम तीने के मैं उटीम मार्क कर ला हरियाणे ने ये मैं वैरदी मार्क पे ना कोटे पुता मैं मैथ्स टो हम मार्क पे ने उन्हों लोकोटे ने मैं आतने मार्क कर पुता ना उटी रीना तू ना उटी वाई कीला दान नॉन बिंदु आई दशम पहा बिंदु आई एक हरी मैद बलान हरी देखिए नाम पहेंगी दान කලින් පාර එකක් හරිස දැන් ඔක්කොම ටික හරිස හරිලි දෙවියෝ පුතේ හරිද යමු ඉදින් ඉස්සරහට හරිස ඔන්න එහෙනම් ඊළඟට දැන් කියන මාතෘකාව දැන් ඔයගොල්ලන්ගේ මාතෘකාව කියන්නේ මොකද්ද දැන් ලියන මාතෘකාව ඔගොලු පුන පුන බලන් හිටියේ මාතෘකාව මොකද්ද කාටිසිය තලය කියලා මාතෘකාව ලියන්න හා සර් මොකද්ද සර් කාටිසිය තලය ඔන්න හොඳට බලන්න මේක අපි මෙන්න මෙහෙමයි අඳින්න ඊටත් ඉස්සෙල්ලා පුංචි වාක්‍යයක් ලියලම පටන් ගන්න හා සර් පිහිටි නිරූපණය කිරීම සඳහා පිහිටි නිරූපණය කිරීම සඳහා කාටිසිය තලය යොදා ගනි කාටිසිය තලය
යොදා ගනි. අපි ඉස්සලා කාටිසිය තලයක් ඇඳලා ඉමු. ඔන්න මං අඳින හොඳට බලන්න. මෙතන වෙන්නේ සංඛ්‍යා රේඛා දෙකක් එකිනෙක මුණ ගැහෙනවා. ඔන්න පුතේ බලා ගන්න හොඳට. අඳින යන්න එපා දැම්මම බලා ගන්න. අපි ගන්නවා මේ විදිහට. ඊළඟට අපි මේ විදිහට ගන්න. संख्या रेखा देखा मे देख मुन गहन तन तीन इतना बिंदु मिथन मूल लक्ष्य मे तिरा साक्षे हूं एक्स की संख्या रेखा वाई की मे तिरा संख्या रेखा धन पेतम मे तीन एक अपि देख किए लगा मैं रीन पैते रीन एक रीन देख किए लगा अपि देख वे ना काम इतराएगा मैं वाई संख्या रेखा वे दान पैते में तन एक देख मैं के रीन पैते रीन एक रीन देख और नो मैं ताले अपि हाँ दूना ने काटी सी ये कंडांग का ताले आ किए लगा ओपन व्हाट्सएप ग्रुप मत बलाशीता
अंदर ही वरा इन्हें दे पुता आला उसे वेरदे अभी तवटिका दीर्घ कर लगाना है उताल बोला मात देख मा दी मे क्रियाकार अभी मंगिता ने हाथ रहने मात कर तो क्या मात्र का आवाज़ देना है ना? है ना ये मात्र का बात इसी एक पाले पेन वाले कोटु देखें देखा ना माँ मार करे उबात कोटु देखें देखा ना गाने पाई पैते रीना पैते तमाई माँ में मार करा ओन मेतन वरहंदुन मे वरहंदुता ऋण संख्या किल वरहंदा अनीक हतरवटेट ईहिस्ता विधियटेन्नो न फोटो ग्रूप दान संख्यारेखाक्षेदी අරම දැම්මා කියලා ඒ ඉස්සර අපි දැම්මේ දැන් එහෙම කරන්නේ නැහැ. ඔන්න ඔය විදිහට හුරු වෙන්න. හරි සර් thank you.
හරිද? Right. හරි. උදාහරණයක් පේනවද ඔයගොල්ලෝ එවලා තියෙන ඒවා? ඔව් සර් පේනවා. ඔව් සර්. ඊට මං කිව්වා මේ දෙපැත්තට දාන්න එපා. දාලා තිනව සමහර අච්චුපතේ දාලා තිනින්ද? මෙන්න මේකයි මං කියන්නේ මේ වරහන් දාන්නේ නැහැ. මේ වරහන් දාන්නේ නැහැ. ඒක මතක තියාගන්න. මේ රේඛාව උඩ දාන්නේ නැහැ මේ බිඳුව රේඛාව උඩ ලියලා තියෙන්නේ වැරදි විදිහට පියවර පුරුදු වෙන්න එපා එතකොට ඒක වැරදි දිගටම යනවා අඩිරූල තියලා සංඛ්‍යා රේඛාව අඳින්නේ xy දාලා නැහැ මේකේ නෙට්ටු බිඳුනි xy දාලා නැහැ අදා ගන්න මේක වැරදි කවුද මේ කතා කරන්න මොකද වැරද්ද බලන්න මෙතන බිඳුවේ දැන් එක කොටුවයිනේ අරන් තින එකට කවුද ඒක මකල හදා ගන්න අනිත් එක මෙච්චර ලොකුට මාතෘකා ලියන්න එපා කැතයි මෙයාගේත් වැරදි පබෝද ඇස්පේන් නැද්ද මේ බලන්න එක කොටු මෙතන මෙතන බිඳුවේ ඉඳන් මෙතනට දෙක එන්න ඕනේ පබෝද කතා කරන්න මෙතනට නේ දෙක එන්න ඕනේ හැමදෙසම පුතේ මේ බිඳුවේ ඉඳන් මේ ප්‍රමාණකණය කරන්න කොටු දෙක දෙක කොහොම ඒ අවශ්‍යතාවය අනුව කොටු දෙක දෙක ගන්න පුළුවන් කොටු තුන තුන ගන්න පුළුවන් ඊට තියෙන විදිය අනුව මේකත් වැරදි. ආගෙද මේ? මේ බලන්න මේ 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 කොටු මැද්දේ ඉරි ගහලා තියෙන්නේ. අයියෝ අයියෝ කවුද? කතා කරන්න. හදන්න මේක. අයි මකල හදන්න. මේ බිඳුව මෙතන නම් මෙතන කොටු දෙකක් ගිහිල්ලා එක ලියන්න. මෙතන කොටු දෙකක් ගිහිල්ලා දෙක ලියන්න. මේ මෙතන ඍණ එක. මෙතන ඍණ දෙක. වහම හදන්න. ඇන්සලින් අඳින්න කියන්නේ අන්න ඒකටයි. මගල හදන්න ඉඩ තියා ගන්න ඕන චාන්ස් එක. ඇයි ලක්දුල මේ ලක්දුලත් වැඩදිදි මේ බලන්න. ඌ කල්පනා වෙන්නේ වෙන්නේ මේ ළමයි වැඩ කරන්නේ. මෙතන බිඳුව මෙතන එක කොටුවයිනේ අරන් තියෙන්නේ. මේ මෙතන වැරදි. ලක්දුල කතා කරන්නේ. ලක්දුල ඔස දැක්කද වැරද්ද? වැරද්ද දැක්කද? දැක්කද නැද්ද මේ බිඳුවනේ පුතා මෙතන එතන කොටු දෙකක් ඔයා දැන් මෙතන එක කොටුවෙන් එක කියලා දාලා මෙතන දෙක කියලා කොටු පරතරය ගන්නව නම් සමාන පරතර ගන්න ඕන මෙතන එතකොට සංඛ්‍යා රේඛාව අඳිනකොට මෙතන කොටු දෙක කාණේ ගන්න ඕන මෙතනට මේක එන්න ඕනේ මෙතනට දෙක එන්න ඕනේ තේරුණාද මගල හදන්න ඉක්මනට මේ කොහෙද මේ ඇඳලා තියෙන්නේ අයියෝ මේ ඉර ගහලා තියෙන්නේ කොහෙද බලන්න කොටු මැද්දේ කවුද විනු විනු මොකද මේ කරලා තියෙන්නේ කො කතා කරන්නේ විනු මෙතෙන්ට එනින්න ඕන ඉර කොහොමනේ විනු සර් ඕ මේක මකලා හදන්න දුව වැරදි මේක මෙතනත් වැරදි ඉන්නේ මේ කවුද හිරු හිරුනි මේ ළමයි බලන්න මේ මෙතන කොටු තුනක් පළල තිනවා
ඊට පස්සේ 2 2 මෙතන 3ක් තියෙනවා නේද 3 3 කවුද එහෙම ගන්න කිව්වේ හිරුනි කතා කරන්න හිරුනි මේ මෙතන දැන් ඔයා කොටු 3යි ඊට පස්සේ කොටු 2 2 ගනි මෙතනට නෙන්න ඕනේ 2 2 නේ 1 ඊට පස්සේ මෙතන 2 සම්පූර්ණ වැරදි මගලා හදන්න පැහැදිලිද තෙනුල් මේ බිඳුව මකලා මේ පැත්තෙන් දාන්න මෙයක් වැරදි මේ කවුද මේ මෙතන වැරදිනේ පුතා කවුද මේ බලන්න මේක හදා ගන්න උන හරියට නැත්තම් මෙතනින් එහාට ගිහිල්ලා වැඩක් නැහැ පුතේ මෙතන ඔයා මේ එක කොටුවක් එකයි කියලා අරන් තිනේ මෙතනට ඍණ එක එන්න ඕනේ අනිත් ඍණ දාලත් නැහැ ඍණ දාලත් නැහැ मट මේම ගත්ත අපි තිරසක්ෂ ඊට පස්සේ මේ මේ ඉරි මැද්දෙන් මේ අපි මේ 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 කොටු මැද්දෙන් ගන්න නෑ මේවා ඕම පැන්සල් හොඳට උල් කරලා මේ ගන්න ඕන අඩිරුල්ල තියලා ඕම ඔන්න ඔහොම මුලින්ම එන්න ඕන ඊට පස්සේ අපි මේක ගන්නවා x අක්ෂය කියලා x කියලා දානවා මෙතන ඉඩ මදින්න මම මෙතන y දාන්නේ මේ y මෙතන දෙන්න ඕනේ උඩට මෙතනට බිඳුව දැම්මා. ඔතනට එන්න හැමෝම මාත් එක්කම කරමු. ඔන්න ඔතනට එන්න. ආවට පස්සේ හරි ඊගෙන. හරි සර්. හරි අය හොඳට බලන්න දෙපාරක්. හරි. දෙපාරක් බලලා හරි ගියා. ඊළඟට ඔන්න මේ මං බිඳුවේ ඉඳන් වැඩේ පටන් ගන්න. කොටු දෙක දෙක අපි ගන්න තීරණය කරනවා. මෙතන කොටු දෙකෙන් දෙකට පුංචියට පැන්සලෙන් මේ මිරි ගහන. මෙතන බිඳුවේ ඉඳන් ගණන් කරන් කොටු දෙක දෙක. ඔන්න ඔතන ඕවා කල්පනාවෙන් කරන්න යා. මෙතන ඉඳන් මේ බිඳුවේ ඉඳන් කොටු දෙකක් උඩට මේ ඕන්නම. ඔකට කියන්නේ ක්‍රමාංකණය කරනවා කියලා. ක්‍රමාංකණය කරනවා කියලා. ඕන්න. ඔය වැඩේ කරන්න පුංචිරා අඩිරුල තියන්න ඕනේ ඒක හරිද හරි දැන් මෙතන අපි ඔන්න බලන්න මේ පැත්තට දාන පැත්ත 1 2 3 මේ පැත්ත ඍණ පැත්ත ඍණ 1 ඍණ 2 ඍණ 3 මේ පැත්ත ධන 1 2 මේ ඍණ පැත්ත ඍණ 1 ඍණ 2 ඍණ 3 ඕන්න ඔහම දාන්න මේ පැත්තේ 2යි මේ පැත්තේ ඍණ 3යි කියලා ඒක ගැටලුවක් නැහැ ඒ තීන ප්‍රමාණ මෙහි 3ක් මෙන්න ඕන කියලා නීතියක් නැහැ හරි ඕන්න ඔහම මේක මං හිතන්නේ අපේ ක්‍රියාකාරකම කීයද පහනේ නැස 4 හතද නෑ නෑ නැස 5 නැස 5 5 සර් හරි හරි
පැන්සලෙන් සියල්ලම කිසිම හේතුවක් ඉද පෑන සම්බන්ධ කරගන්නේ නැහැ. හරි සර් අන්දා. ආ දැන් මං හිතනවා පුංචි වැරද්දක්ක් නැති වෙයි කියලා. සර් වන්නද? ආ? එවන්න සර් රූපකට එවල තියන්න මම බලන්නම් දැන් මෙතනට ගන්න අමාරු අපි ඔක්කොම බලන්න ගියොත් වෙලා යනවනේ පුතේ එවල තියන්න හරි ඔන්න මම දැන් ඊළඟ පීවරට එන්න දැන් ලියන්න මෙහෙම මීට යටින් ලියන්න දැන් මම මේ ලියනේම මීට යටින් ලියන්න හරි මම මේ මේ පැත්තෙන් ලිව්වට ඔයගොල්ලෝ යටින් ලියන්න ඛණ්ඩාංක තලයේ නැත්නම් කාටීසිය තලයේ तिरस अक्षय एक्स अक्षय वे सिरस अक्षय अक्ष देख छेदनेवन लक्ष्य ලක්ෂය කියා ගන්න අර තරුවටම නේද? ඔව් දැන් ඒක ලියලා රූලක් අත්හැරලා ඊළඟට ලියන්න. අක්ෂ දෙක ඡේදනය වන ලක්ෂය මූල ලක්ෂය වේ. ඒක හඳුන්වන්නේ මූල ලක්ෂය. මූල ලක්ෂය වේ. मूल लक्ष्य वे हरिद सर पोड्डा कितना लिया मूल लक्ष्य वे मनम पुते इलंगावस्तावते දැන් දුවල පුතාලගේ මාතෘකාව ගන්න මාතෘකාව කාටි කියන්නේ ස අනු මාතෘකාවද ඔව් අනු මාතෘකාවක් ඉතින් කාටි සිය තලයක යෙදෙන වෙන ලක්ෂය අර කලින්කෙක් මොකද අන්තිම තිබ්බේ මූල ලක්ෂය වේ කාටිසිය තලයක
පිහිටීම් නිරූපණය කිරීම කාටීසිය තලයක පිහිටීම් නිරූපණය කිරීම කාටීසිය තලයක පිහිටීම් නිරූපණය කිරීම හරිද දැන් පුළුවන්කල තේරුම් ගන්න ඔබලු තේරුම් ගන්න දැන් ඕගොල්ලන්ගේ මේ පිහිටීම් නිරූපණය කරන දැන් අපි මෙතනදී ගන්නේ මේ මෙතනදී අපි ගන්නේ පුතේ ඕගොල්ලන්ට හතේදී ගන්නේ කාටීසිය තලයක මේ ධන පැත්ත විතරයි ධන පැත්ත විතරයි හතේදී අපේ සීමාව වෙන්නේ ධන පැත්ත විතරයි ඍණ පැත්ත ගන්නේ නැහැ ඒ හින්දා උන මාත් එක්කම ඕගොල්ලෝ අඳින්න මේ කාටීසිය ඛණ්ඩාංක තලය එතකොට අපි ගන්නේ ධන පැත්ත විතරයි හතේදී තමයි ඕගොල්ලන්ට ඍණ පැත්ත අපි සාකච්ඡා කරන්නේ දැනට මං අඳින්න පුරුදු පෙරෙව්වට ඔබලන්ට පුතේ අපි ගන්නේ දැන් ධන පැත්ත විතරයි හරි ධන පැත්ත විතරයි ඔන්න ඔහොම ගන්නේ ඔන්න දැන් මාත් එක්කම අඳින්න සර් කියන්න පුතා සර් දැන් කලින් ඇඳපු එකත් කාටිසිය තලයක් මැද ඕ මේ දිගටම ඇඳි කාටිසිය තල එතකොට සර් කාටිසිය තල වර්ග තියෙන නෑ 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 කාටිසිය තලයේ ධන ඍණ දෙපැත්තම තියෙනවා ඒකෙන් අපි ධන පැත්ත විතරයි දැන් මේ ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්නේ හරි ධන පැත්ත තියෙන අවස්ථාව විතරයි ඔයගොල්ලන්ගේ ඍණ පැත්ත අපි ඔයගොල්ලන්ට අටේදී අටේ ඉඳන් තමයි සාකච්ඡා කරන්නේ තේරුණාද දුව? ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඔක්කොම එකපාර කියලා දෙන්න බෑනේ පොඩ පොඩ තමයි කියලා දෙන්න ඔන්න ඔන්න x පැත්තෙන් මෙතන 7 වෙනකම් මම ලකුණු කරා y පැත්තෙන් 5 වෙනකන් ලකුණු කරා දෙක දෙක ගත්තේ මූල ලක්ෂය මෙතන ඕක අඳින්න හරියට සෝ කද ගෲප් එකට දාන්න ඕනිද නෑ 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 හැම එකම ගෲප් එකට දාන්න යන්න එපා හරි ඇඳල ඉවරද කියන්නේ කි ඉස්සෙල්ලා අචුපත මේ කාල පරාසය තුල තමයි ජීවත් හිටියේ 1637 වර්ෂයේදී පංශ ජාතික රෙනේ ඩෙකාර්ට්ස් තමයි පුතේ මේ කොටු ජාලය නැත්නම් කාටීසිය ඛණ්ඩාංක තලය ලෝකෙට හඳුන්වලා දුන්නේ ඒක හඳුන්වලා දෙන්න ප්‍රධානම හේතුව තමයි මේ පිහිටීම් ලකුණු කරන්න පිහිටීමක් අපි නිරූපණය කරන්න අපිට මේ ඛණ්ඩාංක තලය හරිම ප්‍රයෝජනවත් වෙනවා එදිනින් එහාට අපිට ප්‍රස්ථාර පාඩමේදී මේ කාටීසිය ඛණ්ඩාංක තල මත අදින ප්‍රස්ථාර අපි ඉදිරියට ගැඹුරින් අධ්‍යයනය කරනවා මේ ආරම්භයේ ගන්නෙ මේ අවශ්‍ය අදිතාලම ෆවුන්ඩේෂන් එක තමයි මේ ඔයගොල්ලෝ ගන්නෙ
එයින්ද තමයි සම්පූර්ණ කාටීසි කන්දක තලයක් අපි මෙතන ගන්නෙ නෑ ඔගලන්ට ධන පැත්ත x ගේ ධන පැත්තයි y අක්ෂයේ ධන පැත්ත තමයි සලකන්නේ දැන් මේකේ හාහා පුරාවට අපි පිහිටීමක් ලකුණු කරන විදිහ ඉගෙන ගන්න හදයි පිහිටීමක් ලකුණු කරන සම්මත ක්‍රම දෙකක් තියෙනවා දැන් අච්චු පොතේ මුද්‍රණයේ පහසු නැත්නම් ටයිප් සෙටින් වලට පහසුව සඳහා මේක තනි තිත විතරක් තියෙන අවස්ථා තියෙනවා නමුත් පුතේ සම්මත ක්‍රමය තමයි මෙන්න මෙහෙම තිත තියලා තිතක් තියලා රවුමක් අපි ඔහොම දානවා මේක ක්‍රමය අනිත් ක්‍රමය තමයි කතිරය ඔන්නෝම කතිරකින් පෙන්නවා පිහිටීම් ලකුණු කරන්නේ එහෙමයි පිහිටීමක් අපි නම් කරන්නේ සම්මතය ඉංග්‍රීසි හෝඩියේ කැපිටල් අකුරකින් A B C D කියලා අපිට ගන්න පුළුවන් කැපිටල් අකුර ලොකු අකුර කොට මං පිහිටීමක් ලකුණු කරන ඔන්න හොඳට බලන්න දැන් මම මෙන්න මෙතන පිහිටීම ලකුණු කරා එතන මං A කියලා දැම්මා එතකොට දැන් මේ මා පිහිටීම ලියලා පෙන්නන්නේ කොහොමද ඔන්න පුතේ මං පිහිටීම දැන් මේ පැත්තකින් ලියනවා මේ හරියෙන් A කියලා ඔන්න බලා ගන්න හොඳට ඔබට මේ මේක පළවෙනිම මුණ ගැහෙන අවස්ථාවේ හින්දා දොලපුතල හරියටම අඳුර ගන්න ඕන මේක ලියන විදිය A කියලා ලියලා අපි වරහන දාලා මෙහෙම සුළු වරහන ගන්නේ ඒක සම්මතය සුළු වරහන පුතේ මුලින්ම A පිහිටීමට අදාළ මේ x අක්ෂයට තියෙන දුර තමයි අපි බලන්නේ. ඔන්න බලන්න මෙතන දැන් A තියෙනවනේ. දැන් මම මෙහෙම ගන්නම් කොන්න. ඔයගලන්ට පහසු වෙන අඳින්න යන්න ඕනේ නැහැ. ඒක බලා ගන්න ඕගොල්ලෝ. A-ට මේ මේ තිරස්ව තියෙන දුර කොච්චරද? තිරස්ව තියෙන දුර අපිට ගන්න පුළුවන් නේද? දැන් මම මෙහෙම මෙහෙම පොඩක් කඩ රේඛා වලින් පොඩක් ඇඳලා පෙන්නනවා. ඔයගලෝ අඳින්න යන්න ඕනේ නැහැ. දැනට බලා ගන්න. කොහොම ගත්තාම එතකොට ඔන්න බලන්න A-ට මේ තිරස්ව තියෙන දුර කොච්චරද? x අක්ෂයේ ඔස්සේ දුර කොච්චරද? දෙකයි. A2 තමයි පුතේ අපි මුලින්ම ලියන්නේ. මුලින්ම ලියන්නේ x අක්ෂයේ ඔස්සේ තියෙන දුර. ඒකට අපි කියනවා x ඛණ්ඩාංකය කියලා. මොකද ඒකට කියන්නේ x ඛණ්ඩාංකය එහෙනම් අපි පිහිටීම ලියනකොට මුලින්ම ලියන්නේ මොන ඛණ්ඩාංකයද x ඛණ්ඩාංකය ඊළඟට දෙවනුව ලියන්නේ පුතේ y ඛණ්ඩාංකය y ඛණ්ඩාංකය කීයද එතකොට 3යි එයා තමයි y ඛණ්ඩාංකය ඒකට කියන්නේ y ඛණ්ඩාංකය පළමුව ලියන්නේ x ඛණ්ඩාංකය දෙවනුව ලියන්නේ y ඛණ්ඩාංකය සුළු වරහණක් දාන්න ඕන. එතකොට නම් කරන්නේ ඉංග්‍රීසි හොඩේ කැපිටල් අකුරු වලින්. පැහැදිලිද? ඔව් සර්. ඔව් සර්. ඔව් සර්. ඔන්න ඕක ඉස්සල්ලා ඔයගොල්ලෝ මාක් කරගන්න පැත්තකින් මේක ලියා ගන්න. ඉක්මනට. සර් එතකොට අර කඩීරි අඳින්නත් ඕනේ අපි. දැනට කඩීරි අඳින්නකෝ පළවෙනි අවස්ථාවේ හින්දා. හා සර්. නෑ එතකොට සර් පිටක් මාක් කළේ වෙනවට සර් එකට හැපැත්තේ රවුමක් දානවා වගේ සර් අපිට පුළුවන් ද සර් කතිරේකුත් දාන්න සේ වෙනවට ඔබට මේ තිත නැතුව තිත රවුම නැතුව කතිරේ ගන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ සර් එතකොට සර් ඒ කියලා ලියලා වරහන් ඇතුලේ 2,3 ලියලා ඊට පස්සේ 2 x ඛණ්ඩාංකයේ 3 y ඛණ්ඩාංකයේ කියලා මාක් කරනවද මේ විදිහට මේක කරන්න මේ ඛණ්ඩාංක තලයේ පුතේ මේක මාක් කරා එක පැත්තකින් මේක ලියලා පෙන්නන්න හරි හා සර් ඔය මං කරලා තියෙන එක කරා
सर ग्रुप पे कट जान दो ना नहीं दे नहीं नहीं मैं हमें कम ग्रुप पे कट जाने पाए ये ठीक है पाए ठार की तो कल को ना मिंग करना उतने दाव दे देंगे वो गुल्लो हाँ लिया ने दें मैं हम रातों पे आने इंतजार लोगों ने डाला हरी दे इतने यात्री लिया ने सूदानम वेन्ना हरी दे लिया ने मैं කාටිසිය තලයක පිහිටීම් ලකුණු කරන්නේ කාටිසිය තලයක පිහිටීම් ලකුණු කරන සම්මත ක්‍රම දෙකකි පිහිටීම් ලකුණු කරන සම්මත ක්‍රම දෙකකි සම්මත ක්‍රම දෙකකි एक तमाई तित्त राउम अनिक खातिरे सम्मत क्रम देखोगे හරි සර් ඊළඟට තව තරු ලකුණක් දාලා ලියන්න පිහිටීම් නම් කරන්නේ සර් කලින් එකේ සර් අර ක්‍රම දෙක සර් තිරයි කතිරය නේද ඔව් පුතේ ඔව් පිහිටීම් නම් කරන්නේ පිහිටීම් නම් කරන්නේ පිහිටීම් නම් කරන්නේ පිහිටීම් නම් කරන්නේ ඉංග්‍රීසි හෝඩියේ ලොකු අකුරු වලින් නෑ ඉංග්‍රීසි හෝඩියේ විශාල අකුරු වලින් නෑ විශාල අකුරු වලින් නෑ A B C නැත්නම් X Y Z ඔය විදිහට ඒ අතර අකුරු ගන්න පුළුවන් විශාල අකුරු වලින් නෑ පිහිටීම් නම් කරන්නේ ඉංග්‍රීසි හෝඩියේ විශාල අකුරු වලින් නෑ लिए वर द ओह सर ඊළඟ තව කාරණාවක් තියෙනවා තව කාරණාවක් තව කාරණාවක් තරලකුණක් දාලා ලියන්න පිහිටීම් ලියා දැක්වීමේදී පිහිටීම් ලියා දැක්වීමේදී පිහිටීම් ලියා දැක්වීමේදී පළමුව x ඛණ්ඩාංකයද දෙවනුව y ඛණ්ඩාංකයද පළමුව x ඛණ්ඩාංකයද දෙවනුව y ඛණ්ඩාංකයද සුළු වරහණක් තුල ලියා දක්වයි සුළු වරහණක් තුල ලියා දක්වයි පළමුව x ඛණ්ඩාංකයද දෙවනුව y ඛණ්ඩාංකයද සුළු වරහණක් තුල ලියා දක්වයි
සුළු වරහණක් තුල ලියා දක්වයි. कल्पनावे क्रियाकारक अंक कीयद कल्पनावे දැන් කණ්ඩායමක තලයේ ඔයගොල්ලන්ට හරියට අඳින්න පුළුවන් වෙන්න ඕන විශේෂයෙන්. ඒ එතකොට අපි රින වලින් අඳින්නේ නැද්ද? ආයි ඉතින් ඔන්න නිින්දෙන් ඇහැරුණා වගේ අහනවා රින වලින් අඳින්නේ නැද්ද කියලා. දැන් මම කිව්වා නේද රින පැත්ත අපි කතා කරන්නේ නැහැ කියලා හතේදී. නිදාගෙනද හිටියේ? හ්ම්? ඒ ඔතන යට එකේ පහළ වස්ස හා හ්ම්? छोटा किन्न कुछ मैज හරි දැන් ඔන්න මම දැන් මේකේ මාක් කරනවා කීප පිටින් කිහිපයක් ඔයගොල්ලොත් මාක් කරන්න පැන්සලින් ඔක්කොම ඔයගොල්ලෝ කිසිම හේතුවකට පෑන සම්බන්ධ කරන්නේ නැහැ මම මෙතන පාට පාට පෑන් ගත්ත කියලා ඔයගොල්ලෝ එහෙම කරන්නේ නැහැ සාර හය ළඟ මාක් කරලා තියෙන එක මොකද්ද? D අකුර. ඒ අපි
ඒ විදිහට ඕගොල්ලෝ එහෙනම් දැන් තනියම කරන්න B ලියන්න A B C D E F G ඔය ටික ලියන්න බලන්න කල්පනාවෙන් ලියලා දෙපාරක් බලන්න වරද්ද ගන්න එපා සුළු වරහණක් ඇතුළේ excuse me sir kiyan sir e inne sir de x kandanke 2 3 medada sir inne koida e sir e inne 2 3 medada sir inne iti palanna modata magen ahanne pa iti mama dunne eka ogolo magen ahana හරි සර් හරි සර් සර් පොඩ්ඩක් ඉන්න සර් ඔව් සර් හරි සර් පොඩ්ඩක් ඉන්න හරි කියන්නේ පොඩ්ඩක් හොඳට බලන්න राइट है मना उन्हें बाल मुझे ना उन्हें दूल्हे पुताल हम तेरे बालन कल्पना आवे बी अतराई तुम्हें बी एन ए एक्स कांडांग के बिंदु आई वाई कांडांग के हाथर एक्स कांडांग के बिंदु आई ने ओसे हाँ एक लिखो ना उन्हें ओके होता ही කල්පනාවෙන් කරන්න ඕන වැඩක් කිව්වේ ඒකයි C ගේන්නේ x කණ්ඩාංකයේ 4යි x කණ්ඩාංකයේ 4යි y කණ්ඩාංකයේ 3යි D ගේ 6යි බිංදුවයි x කණ්ඩාංකයේ 6යි y කණ්ඩාංකයේ බිංදුවයි E කණ්ඩාංකයේ 2.5 y කණ්ඩාංකයේ 5යි y කණ්ඩාංකයේ 5යි බිංදුවයි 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 කුල ලක්ෂය
දැන් ඔය වගේ දුන්නොත් මාක් කරන්නත් පුළුවන් වෙන්න ඕන ඔයගලන්ට නේද මේව දුන්නාට පස්සේ ඒවා මාක් කරන්න පුළුවන් වෙන්න ඕන මේ ටික දැන් බලන්න හරි වැරදි දාගන්න අපිටත් ඔතන 2.5 දශම 5 දාගන්න පුළුවන් 2.5 කියලා දැම්මම කමක් නැහැ 2.5 5 කමක් 5ක් හරි හරිද ආගත්තා සර්. හරි සර්. හරි නේද පුතේ එහෙනම් අපි අභ්‍යාස අභ්‍යාසයේ පැත්තට යමු බලන්න හරි සර් අභ්‍යාසයේ පැත්තට ගියොත් දැන් ඕගොල්ලන්ට මේ වැඩේ කරගෙන යන්න පුළුවන් අවශ්‍ය මූලික කරුණු ටික මම කියලා දුන්නේ පොඩ පොඩ දැන් ඉතින් අචුපත හොඳට කියවමින් මේ දීලා තියෙන කරුණු ගැන අධ්‍යයනය මේ දිනේ දෙකක් නේද මම වගේ එතකොට ඔන්න ඔය විදිහට කාටිසි කන්දාංකතල දැන් මේකේ මේ බලන්න මේකේ මං කිය අච්චුපොතවල සමහර වෙලාවට මේ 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 විදිහට දාලා තිනවා මේ හතර වටේට නමුත් මේකේ මේ හතර පැත්තටම දාන්න ඕනේ වම් අත මේ x ගේ වම් වම් අත පැත්තටයි y ගේ ඉහළ පැත්තටයි ඊස දැම්මොත් ප්‍රමාණවත් ඉතින් මේ කරුණු කාරණාත් එක්ක ඕගොල්ලන්ට මේ වැඩේ දැන් කරගෙන යන්න පුළුවන් උදාහරණක් බලලා දැන් මේවයි මේ මුද්‍රණේ මේ මේ ටයිප් මේ මුද්‍රණේ පහසුවට තමයි මේ මේ තිත විතරක් තියලා දෙන්නේ ආ තිත විතරක් නෙවෙයි ඔබ දන්නවනේ දැන් මම කියපු දේවල් එක්කනේ පුතාලට මේ අභ්‍යාසෙම කරන්න පුළුවන් අභ්‍යාස ඔක්කොම කරන්න පුළුවන් සර් කිවෙන්නේ පිටුවද සර් පිටු ඉතින් හොයාගන්න බැයිද ඔයාලට පාඩමත් එක්ක මේ තින් මේ මේ ලකුණු කරලා මේවා ලකුණු කරලා නේ 114 ඒ කියන්නේ සර් අභ්‍යාස ඔක්කොම කරනවද පාඩමේ ඔක්කොම කරන්න පුළුවන් ඔක්කොම කරන්න පුළුවන් උනන්දු වෙන දරුවෙක්ට ඔක්කොම නෑ ඔක්කොම කියන්නේ දෙකයිනේ තියෙන්නේ ඔක්කොම කියන්නේ ඉතින් දෙකයි නම් ඒ දෙක ඔක්කොම නේද දෙක ඔක්කොම ඔන්න ඔවයි හරි සර් දැන් තේරුණා නේද වැඩේ දැන් මේකේ ඍණ පැත්තක් තියනවද කියලා බලන්න ඍණ පැත්තක් නෑ ආ ඍණ පැත්ත නැහැ නෙවෙයි ඕගොල්ලන්ට සාකච්ඡා කරන්න. අතේ බන්දිත් තමයි ඍණ පැත්ත අපි සාකච්ඡා කරන්නේ. නේද දුවේ පුතේ? ඔව් සර්. එතකොට අපි පොඩ්ඩක් යමු බලන්න මේ අපි දැන් පාඩම් කීයක් ආවරණය කරගත්තද කියලා බලන්න. සර්. ආ. ඒ අර ඇඩිෂනල් ක්ලාස් එකක් දානවයි කිව් එක තාම දැම්මේ නැන්නේ. ඒ සතියේ කිව්වන දානවා කියලා අමතර පන්ති. ඔව් සර්. ඊට කලින් සතියේ ඊට කලින් සතියේ ඔව් සර් දැන් අපි ඉන්නේ ඔසර් අභ්‍යාස සාකච්ඡා කරන්න තියෙනවා අනුපාත ඉවරයි ප්‍රතිශත ඉවරයි කාටිසිය කන්දංග තලයත් අපි කතා කරා සබ්ල වේකී තත්ත්ව වස්තු දත් පරිමාප කොටසලා කරා ඔව් කොහමද දවසක් දාමු කොහොම හරි හරි පුතේ නะ අද දැන් 10 වෙනකන් හිටියන්නේ ඒ කාටිසිය තලයේ කියන එක ඉංග්‍රීසි වචනේ මොකද්ද RTCY plane කියලයි. හරි. හරි. ඊට පස්සේ සරල වේගයේ තල රූප නිර්මාණය නිර්මාණ පාඩමක් තියෙන්නේ කවකටුවෙම සූදානම් කරගන්න ලබන සතියේ සුදු කොළ ටික සුදු half sheet කොළ 4-5ක් සූදානම් කරගන්න. හා සර්. හරි. සුදු කොළ කව කටුව ඔය වගේ කරන පාවිච්චි කරගමු මේක ඉතා ඉක්මනින් කරන්න පුළුවන් මම කියලා දෙන්නම් ලේසියෙන් අපිට එතකොට මේකේ ඝනවස් මේ ඝනවස් වලටත් යන්න පුළුවන් පුතේ ඒක අපිට ඉක්මනින් කරගන්න පුළුවන් හරි එහෙනම්
පුතාලා හැමෝටම සුභ රාත්‍රියක්. සුභ රාත්‍රියක් සර්. රාත්‍රියක් සර්. Thank you sir. බුදු සරණයි. පරිස්සමින් ඉන්න. සරණයි සර්. පරිස්සමින් ඉන්න සර්. Good night sir. Good night.